ඔබ සැමට තෙරුවන් සරණයි. නිවනට සුදුසු භාවනාව වැඩසටහන් මාලාවේ ප්‍රථම අධියරේ සිව්වන සහ අවසන් වැඩසටහන. අද දිනේද අප කෙරෙහි මහත් අනුකම්පාවෙන්ම මෛත්‍රීපූර්වකව මැදිරියට වැඩමවා වදාළ පූජ්‍ය අතුරුගිරියේ පඤ්ඤා දස්සන ස්වාමින් වහන්සේව ඉමහත් ගෞරවයෙන් පාද නමස්කාර පූර්වකව පිළිගන්නවා. මේ මොහොතේ සිංහල ස්වදේශීය සේවයට සවන් දෙන පින්වන්ත වාසනාවන්ත ශ්‍රාවක ඔබද වැඩසටහනට පිළිගන්නවා. පසුගිය වැඩසටහන් ත්‍රිත්වයේ අප නිවනට සුදුසු භාවනාවක් යනු කුමක්ද? නිවනට සුදුසු භාවනාවක් වැඩිම සඳහා ගුරුවරයෙකු තෝරාගන්නේ කෙසේද? සමත භාවනාව නැතහොත් සමාධි භාවනාව පිළිබඳව වගේම භාවනා යෝගීන් සහ භාවනාව සඳහා උනන්දු පිරිසට තිබෙන පොදු ගැටලුද, අසන්නන් දුරකථනයෙන් ඉදිරිපත් කර ගැටලුද කාල වේලාව ලැබෙන පරිද්දෙන් විස්තර කරමින් වැඩසටහන් මෙහෙව්වා. අද මේ අවසන් වැඩසටහනින් අප සාකච්ඡා කරන්නේ විදර්ශනා භාවනාව පිළිබඳව. අවසරයි ගරු සයන්නාස, අද දවසේ මාතෘකාවට එළඹෙන්න කලින් ගියවර අපේ අසන්නන්ගෙන් නැගුණු ප්‍රශ්න කිහිපයකට අවධානය යොමු කරන්න හිතුවා සයන්නාස. ඔබ වහන්සේ ගියවර සඳහන් කරා දැන් දානමාන ආදී පින්කම් මේ සියල්ලටම වඩා මෛත්‍රී භාවනාව එක මොහොතක් වඩන එක උතුම් කුසලයක් සිදුවෙන කුසල ක්‍රියාවක් කියලා. එතකොට සයන්නාස මේ අපේ අසන්න අහලා තිබුණා ඒක මේ වඩනවා කියන සනස නිකන් අපි විවහාරය කරන විදිහට සියලු සත්වයන් නිදුක් වෙත්තා කියලා මේ විදිහට වැඩුවා මේක ප්‍රමාණවත් දේ කුසලයේ සිද්ධ වෙන්නේ කියලා. භාගතුන් වහන්සේ මෙතන සඳහන් කරේ සියලු සත්වයන් නිදුක් වෙත්වා කියන වචනේ කීම නෙවෙයි. මෙතන සඳහන් කරේ භාගතුන් වහන්සේ ධානාසිත, මෛත්‍රී ධානාසිත තමයි මෙතන භාගතුන් වහන්සේ සඳහන් කරේ. සනස මේ ඒ වගේම ඔබ වහන්සේ සඳහන් කරා මේ අනිත්‍ය සංඥාව ගැන. මොහොතක් අනිත්‍ය සංඥාව වඩන එකත් ඉතා විශාල කුසලයක් අනිත් කුසල් වලටත් වඩා කියලා. එතකොට මේ සඳහන් කරන්නේ මේ අනිත්‍යයි කියලා වඩන එක ගැනද සාන? මෙතනත් සඳහන් කරොත් එහෙම මෙතනත් අනිත්‍යයි කියලා කියන එක නෙවෙයි භාගතුන් වහන්සේ සඳහන් කරේ. මෙතන විශේෂයෙන් සඳහන් කරන්නේ බලවත් විපස්සනාව. ඒ කියන්නේ සංස්කාරවල බිඳීම බලමින් අනිත්‍ය මෙනෙහි කරන එක තමයි භාගතුන් වහන්සේ සඳහන් කරේ. එහෙමයි. ගරු සානස මේක දුරකථනයෙන් ආපු ප්‍රශ්නයක්. මේක යොමු කරේ තවත් එක් ස්වාමීන් වහන්සේ නම. ඔබ වහන්සේ කලින් වැඩසටහනක කිව්වා ආලෝකය යනු පටිභාග නිමිත්ත නෙවෙයි කියලා. එතකොට උන්වහන්සේ අහුවා එහෙම සඳහන් වෙලා තියෙන්නේ කොහෙද ධර්මයේ කියලා. ධර්මයේ සඳහන් වෙනවා කීප තැනක අසභාව ධම්මං කියලා. අසභාව ධම්මං කියලා කියන්නේ ස්වභාව ධර්මයක් නෙවෙයි කියලා. ස්වභාව ධර්මයක් වෙන එකක් පටිභාග නිමිත්ත වෙන්න බෑ. පටිභාග නිමිත්ත කියන්නේ ප්‍රඥප්තිය කියලා ධර්මයේ සඳහන් වෙනවා. එහෙම. ආලෝකයට ස්වභාවයක් තියෙනවා. ඒ තමයි චක්කු ප්‍රසාදේ ගැටීම. ආලෝකය ප්‍රඥප්තියක් නෙවෙයි. පටිභාග නිමිත්ත විග්‍රහයේදී දේශනා කරනවා ඇහැට පේන්නේ නැහැ කියලා. ඒකිනුත් තේරෙනවා මේ ආලෝකයක් නෙවෙයි කියලා. පටිභාග නිමිත්ත ඇහැට පේන්නේ නැහැ. අපිට අපේ ඇසට අසුවන ආලෝකය පටිභාග නිමිත්ත වෙන්න බෑ. දැන් කාලේ තියෙන එක ප්‍රශ්නයක් තමයි ධර්මය වෙනස් කරන්න හදනවා තමන්ගේ අත්දැකීම එක්ක. භාවනා කරන ඕනෑම කෙනෙක් තමන්ගේ අත්දැකීම ධර්මයත් එක්ක ගලපන්නම ඕනේ. මොකද භාගතුන් වහන්සේ තමන් ප්‍රත්‍යක්ෂ වශයෙන් අවබෝධ කරගත්ත දේවල් තමයි දේශනා කරේ. ඒවා තමයි ත්‍රිපිටකයේ තියෙන්නේ. ඒ නිසා ධර්මය වෙනස් කරන්නට එපා. තමන්ගේ අත්දැකීම් ගලප ගන්න. තමන්ගේ අත්දැකීම් වෙනස් කරන්න ධර්මයට ගලප ගන්න. තව ප්‍රශ්නයක් තමයි ස්වාමීන් වහන්සේ භාවනා වඩනකොට කාමාවචර කුසල්
ඇති වෙනවද කියන ප්‍රශ්නේ මේකත් ආසන්නන්ගෙන් ලැබුණු ප්‍රශ්නයක්. භාවනා වඩනකොට මහත්මයා බොහොම බලවත් විදිහට කාමාවචර කුසල් ඇති වෙනවා. සනස මේක මේ තවත් ආසන්නන්ගෙන් ලැබුණු ප්‍රශ්නයක්. එක් භාවනා ක්‍රමයක් තියෙනවලු සනස මේක දවස් දෙකක් හුස්ම රැල්ල දිහා බලාගෙන භාවනා කළා. ඊට පස්සේ ඒ සමාධිය ශරීරයේ පවත්තලා එක එක මේවට ගැට කියලාත් කියනවලු සමහර තැන්වල මේ සංවේදී ස්ථාන කියලාත් කියනවලු මේවා ලිහලා ඔය පුද්ගලයාගේ කර්මය අහෝසි කරනවලු සනස. කර්මය ඉවත් කරගන්නවලු. මෙහෙම කර්මය අහෝසි කරගන්න යම්කිසි මේ අනාදි මේ ගැට ලිහලා වගේ කර්ම ඉවත් කරන්න පුළුවන් එහෙම භාවනාවක් තියෙනවද සනස? මහත්මයා මගෙනුත් කීප දෙනෙක් අහලා තිනවා ওই ගැට ලියන භාවනාව ගැන. ප්‍රධාන වශයෙන්ම කියනවා නම් ශරීරයෙන් කර්මයක් අයින් කරන්න බෑ. භාගතුන් වහන්සේ ඔහොම භාවනාවක් දේශනා කරලා නැහැ. ওই භාවනාවට විපස්සනා කියලා නම දැම්මට ඕක ත්‍රිපිටකේ නැහැ. ඉන්දියාවේ ඍෂිවරු හිමාලයන් ඍෂිවරු නම් ඔය ගැට ලියන භාවනා ක්‍රමය කරනවා. ඔය භාවනා කරපු කෙනෙක්ගෙන් අහුවොත් මහත්මයා ඒගොල්ලෝ කියයි දවස් ඒ කිහිපය කරපු කාලේ ගැට අඩු වුණා. ඒ වුණත් ගෙදර ගියාන් පස්සේ ගැට නැවත ආවා. ওই ශරීරයේ ගැට කියලා කියන්නේ හිතෙන් හදාගත්ත දේවල්. ස්ට්‍රෙස් කියන එක දේවල්. ඒවට හිත අවධානය යොමු කරපුවාන් පස්සේ ස්ට්‍රෙස් ආදිය අඩු වෙනවා. හැබැයි ඒක తాවකාලිකයි. බොහෝ දෙනෙක් ඕක කරලා ඉවරුනහම පස්සේ ආය ඒ භාවනා වැඩසටහන් වලට යන්න ඕනි ඔය දේ ලබා ගන්න. ගෙදර ආවට පස්සේ නැත්තම් භාවනාව නැවතුනට පස්සේ නැවත ඔය ගැට පැමිණෙනවා. හොඳයි. බොහොම පිං ස්වාමීන් මේ අද දවසේ අපේ මාතෘකා කරගත්ත විදර්ශනා භාවනාව ගැන සාකච්ඡාවට එනවා නම් මට මුලින්ම අහන්න තියෙන ප්‍රශ්නේ වහන්සේගෙන් විපස්සනාව කියන්නේ කුමක්ද? විපස්සනාව කියලා කිව්වොත් එහෙම භාගතුන් වහන්සේ දේශනා කරනවා ස්කන්ධයන්හි හෝ ධාතුන් වල හෝ ආයතනයන් වල හෝ නාම රූපයන්හි හෝ පටිච්ච සමුප්පාද ධර්මයන්හි හෝ පටිච්ච සමුප්පන්න ධර්මයන්හි හෝ ඒ ඇති සැටියෙන් විමසීමක් තියනවාද? ඒකට තමයි විපස්සනා කියලා කියන්නේ. එහෙම. සනස එතකොට මේ මොනවද ධාතු ආයතන පංචස්කන්ධය කියලා කියන්නේ? මේ ලෝකේ පරමාර්ථ ධර්ම තියෙනවා. නාම රූප නිවන. එතකොට අපි විදර්ශනා කරනකොට නාම රූප තමයි විදර්ශනා කරන්නේ. නාම රූප පංචස්කන්ධ හැටියටත් දේශනා කරනවා. ධාතු 18 හැටියටත් දේශනා කරනවා. ආයතන 12 විදිහටත් දේශනා කරනවා. එහෙම. සනස මේ ඇයි මේවා විදර්ශනා කරන්න අවශ්‍ය? ඇයි මේවා විදර්ශනා කරන්නේ? මොකක්ද වෙන්නේ මේකෙන්? මහත්මයා මේවා විදර්ශනා කරනකොට ප්‍රථම ආර්ය සත්‍ය කියන දුක්ඛාර්ය සත්‍ය අපිට පැහැදිලි වෙනවා. අවිද්‍යාව දුරු වෙලා ප්‍රඥාවෙන් පහසුවෙන් ප්‍රථම ආර්ය සත්‍ය අපිට දකින්නට පුළුවන්. සනස එතකොට මේ ඇයි පටිච්ච සමුප්පාදය භාවනා කරන්නේ? මහත්මයා අපි කෙටියෙන් ගත්තොත් එහෙම හේතුඵල ගැන තියෙන අවිද්‍යාව දුරු වෙනවා මේ පටිච්චසමුප්පාදයේ භාවනා කරපුවාන් පස්සේ. ඒකෙන් දෙවන ආර්ය සත්‍ය පැහැදිලි වෙනවා. දෙවන ආර්ය සත්‍ය තමයි දුක්ඛ සමුදය සත්‍ය. සනස මේ එතකොට මොකද්ද මේ ඇති සැටියෙන් බලනවා කියලා කියන්නේ? නාම රූප වල තියෙනවා සාමාන්‍ය ලක්ෂණේ. ඒක තමයි අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. තවත් කියනවා නම් එක් එක් නාමයන්ට එක් එක් රූපයන්ට තියෙනවා ඒවාටම අදාළ වූ ලක්ෂණ. එතකොට මේ දෙකම ප්‍රඥාවෙන් දකින්නවා කියන එකට තමයි ඇත්ත ඇතිසැටියෙන් දකින්නවා කියලා කියන්නේ. එහෙම. සනස මේ එතකොට
මම තරහෙන් ඉන්නවා. නැත්නම් මං ඇවිදිනවා. රාගයක් ඉපදුණා. මට වේදනාවක් ආවා. මේවට කියන්නේ ඇති සැටියෙන් දකින්නවා කියලා. මහත්මයා මෙතනදී ගත්තොත් එහෙම මට තරහා ගියා නැත්නම් මම තරහෙන් ඉන්නවා මට ලෝභයක් ආවා මට වේදනාවක් ආවා කියලා මේවා වැටෙන්නේ සිතිවිලි සංඛ්‍යාවට. එහෙම. ওই සිතිවිලි ප්‍රඥාවෙන් හිතන්නත් පුළුවන්. මෝහයෙන් හිතන්නත් පුළුවන්. අපි උදාහරණයක් ගමුකෝ. යම් කෙනෙක් මට තරහ ගියා කියලා තරහෙන් හිතන්නත් පුළුවන්. තවක් කෙනෙක් මට තරහ ගියා ඒක හොඳ දෙයක් නෙවෙයි මට තරහ ගියානේ කියලා හිතනවා. ඒ ප්‍රඥාවෙන් හිතීම. කොහොම වුණත් ඔය දෙක සංස්කාර මෙනෙහි කිරීමටවත් විදර්ශනාවටවත් වැටෙන්නේ නැහැ. ඒවට ඇත්තටි සැටියෙන් දකින්නවා කියලා කියන්න බෑ. සතිපට්ඨාන සූත්‍රයේදී මේවා පැහැදිලිවම තේරුම් කරලා දීලා තියෙනවා මේවා මෙහෙම හිතුවට මේවා විදර්ශනාවට වැටෙන්නේ නැහැ කියලා. එහෙම. සනස එතකොට මේ විපස්සනා මාර්ගය ගැන සඳහන් වෙන සූත්‍රයක් තියෙනවද? විපස්සනා මාර්ගය ගැන සඳහන් වෙන සූත්‍රයක් සඳහන් කළොත් රතවිනීත සූත්‍රයේ ලොකු විග්‍රහයක් තියෙනවා මේ විපස්සනා මාර්ගය ගැන. සනස අපිට තා ටිකක් ඒ සූත්‍රය ගැන විස්තර කරලා දෙන්න පුළුවන්ද? මේක මන්තානි පුත්ත තෙරුන් වහන්සේ සහ සාරිපුත්ත මහරහතන් වහන්සේ අතර සිදුවුණු සාකච්ඡාවක්. මේකෙදී සත්‍ය විසුද්ධීන් ගැන දේශනා කරනවා. මජ්ක්‍ධිම නිකායේ තමයි මේක දේශනා වෙලා තියෙන්නේ. අපි ගියවර වැඩසටහන් වල සීල විසුද්ධියයි චිත්ත විසුද්ධියයි කතා කරා. අනෙත් විසුද්ධීන් පහ අපි ගත්තොත් එහෙම දිට්ඨි විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය, පටිපදා ඥාන දර්ශන විසුද්ධිය, ඥාන දර්ශන විසුද්ධිය කියන මේවා සහ සීල විසුද්ධියයි චිත්ත විසුද්ධියයි කියන මේ දෙකත් එකතු කරලා මෙතන කතා කරනවා. එතනදී දිට්ඨි විසුද්ධියේ පටන් ඒ කියන්නේ දිට්ඨි විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය, පටිපදා ඥාන දර්ශන විසුද්ධිය, ඥාන දර්ශන විසුද්ධිය කියන මේවා විපස්සනා විදියට ගන්නවා. එතකොට යම් කෙනෙක් සංස්කාර අනිත්‍ය, දුක්ඛ, අනාත්ම විදියට සම්මර්ෂණය කරනවා නම් ඒකත් විපස්සනා විදියට තමයි ගන්නෙ. ඒක කරන්නේ කාංකා විතරණ විසුද්ධියේ පස්සේ ඉඳන් එන ඥානවලිය තමයි අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට සම්මර්ෂණය කරන්නේ. එතකොට සංස්කාර කියන්නේ මොනවද? සංස්කාර කියලා කියන්නේ නාම රූප හේතු ඵල ධාතු 18 ආයතන 12 පංචස්කන්ධය. මේවා සංස්කාර වලට ඇතුළත්. සනස වහන්සේ විසුද්ධි හතක් ගැන කිව්වා. මේ අතරින් දිට්ඨි විසුද්ධිය කියන්නේ මොකද්ද සනස? මේක ලොකු විග්‍රහයක්. අසන්නන්ට යම් මට්ටමකට කෙටියෙන් තේරුම් කරලා දෙන්න බලන්නම්. දිට්ඨි විසුද්ධිය කියලා කියන්නේ නොයේ ක්‍රමෝලින් නාම රූප ලක්කන රස පච්චුප්පට්ඨාන පදට්ඨාන. ලක්කන කියලා කිව්වේ නාම ගත්තොත් එහෙම නාමයන්ගේ ස්වභාවය. රසය කියලා කිව්වේ ඒ නාමයේ කෘත්‍ය. පච්චුපට්ඨාන කියලා කිව්වේ ඒ නාමය වැටහෙන ආකාරය. පදට්ඨානය කියලා කිව්වේ ඒ නාමයට ආසන්න හේතුව. මෙන්න මේ ආකාරයෙන් මෙනෙහි කරනකොට සත්ත්ව සංඥාව ඉක්මවලා. සත්ත්ව සංඥාව ඉක්මවනවා කියලා කියන්නේ අනාදිමත් කාලයක් තිස්සේ පංචස්කන්ධය ගැන තිබුණු ආත්මය කියලා ගැනීම. ඒ ග්‍රාහය විස්කම්බණය කළා නැත්නම් යටපත් කරලා නාම රූපයන්ගේ ඇතිසැටියෙන් දැකීම තමයි දිට්ඨි විසුද්ධිය කියලා කියන්නේ. ආත්ම දෘෂ්ටිය කියන කිලුට පිරිසුදු කරන නිසා දිට්ඨි විසුද්ධිය කියලා භාගතුන් වහන්සේ දේශනා කරනවා. මෙතන දිට්ඨි 20ක් යටපත් වෙනවා.
මේ දිට්ටි යම් මට්ටමකට යටපත් වුණාන් පස්සේ දිට්ටි විසුද්ධි ඥානය සම්පූර්ණ වෙනවා. ඒ සම්පූර්ණ වීම රතවිනීත සූත්‍රයේදී පැහැදිලිව දේශනා කරනවා. මතක තියාගන්න මහත්මයා මෙතන දිට්ටි 20ක් යටපත් වෙනවා. සනස එතකොට වාක්‍යයක් කිව්ව පමණින්ම දැන් මේ විදිහට තමයි නාම කියන්නේ. මේක තමයි රූප කියන්නේ. මෙහෙමයි රූප හැදිලා තියෙන්නේ කියලා හිතනකොට මේ ඥාන ඇති කරගන්න පුළුවන්ද? ඒවා මහත්මයා කල්පනා කරන එක තමයි ඒ වෙලාවේදී කරන්නේ. හිතනවා. ඇත්තටම මහත්මයා මේවා සලකලා බැලුවොත් ඕවා ද්වේෂයෙන් උනත් හිතන්න පුළුවන්. රාගයෙන් උනත් හිතන්න පුළුවන්. ඒ වයින් මේ විසුද්ධීන් වලට පත් වෙන්නට බෑ. ඒ වගේම තමයි මේ ditthi visuddhiය සම්පූර්ණ වෙන්න නම් සියලු සංස්කාරයන්ගේ ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන මේවා ඥාණයෙන් දැනගන්නට ඕනේ. මෙතනදී විශේෂයෙන් සඳහන් කරන්න ඕන දෙයක් තමයි මහත්මයා මේවා ඥාන. සනස මේ ඔබ වහන්සේ ditthi visuddhiය ගැන කිව්වා. කාංකා විතරණ විසුද්ධියේ මොකද්ද වෙන්නේ? කාංකා විතරණ විසුද්ධිය ඒක කරන්නේ කොහොමද? මෙතනදී හේතු සහ ඵල මෙනෙහි කරනවා. ඒවවල ලක්ෂණ ආදිය මෙනෙහි කරනවා. කොහොමද ඒව කරන්නේ? අපි උදාහරණයක් ගත්තොත් එහෙම ඇහි තියෙනවා රූපයක්, ඒකට කියනවා චක්කු ප්‍රසාදය කියලා. චක්කු ප්‍රසාදයට හේතු කීපයක් තියෙනවා. අවිද්‍යාව, තණ්හාව, උපාදාන, කම්ම කියලා. ඒවා ඥාණයෙන් දැනගෙන ඒවවල ලක්ෂණ, රස, පච්චුප්පට්ඨාන, පදට්ඨාන මෙනෙහි කරනවා. ඒ වගේම තමයි තණ්හා, උපාදාන, කම්ම කියන මේවත් ඒ විදිහටම මෙනෙහි කරනවා. ඔහොම මෙනෙහි කිරීම ආකාර කීපයක් භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා භාවනා කරන්න. පටිච්ච සමුප්පාදේ අංග 12 ඔහොම භාවනා කරොත් ඒකෙනුත් කාංකායතන විසුද්ධියට පත් වෙන්නට පුළුවන්. එහෙම කරපුවාන් පස්සේ ඒ කියන්නේ කාංකායතන විසුද්ධිය පිරිසුදු වුණාන් පස්සේ එතන තිට්ටි 62ක් යටපත් වෙනවා. අපි කිව්වොත් එහෙම මම අතීතේ හිටියද නැද්ද? මම අනාගතේ ඉන්නවද නැද්ද? ඒ වගේම භාගතුන් වහන්සේ කෙරෙහි තියෙන සැක, ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම 33 මහා පුරුෂ ලක්ෂණයෙන් යුතු භාගතුන් වහන්සේ කෙනෙක් වැඩ හිටියද නැද්ද? සුපටිපන්න සංඝයා වහන්සේලා වැඩ සිටියද නැද්ද? මෙහෙම ධර්මස්කන්ධයක් භාගතුන් වහන්සේ දේශනා කළා තියෙනවද නැද්ද? මේ ආදී වශයෙන් සැක සංකා එතනදී දුර වෙලා යනවා. මේක තමයි කාංකා විතරන විසුද්ධිය කියලා භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. සනස ඔබ වහන්සේ එක සැරයක් මතක් කරා කාංකා විතරන විසුද්ධිය ඉතා බලවත් ඥානයක්. මේක සම්පූර්ණ කෙනෙක් චූලසෝතාපන්න කියන தත්ත්වයටපත් වෙනවා කියලා. චූලසෝතාපන්න කියන්නේ මොකද්ද සනස? චූලසෝතාපන්න කියලා කියන්නේ මේ යෝගාවචරයා මේ කාංකා විතරන විසුද්ධිය පිරිහෙන්නේ නැතුව පවත්වාගෙන ගියොත් ඊළඟ ආත්ම භාවයේදී අනිවාර්යයෙන්ම ඊළඟ ආත්ම භාවය සුගතියේ උපදිනවා. ඒකට තමයි චූලසෝතාපන්න කියලා කියන්නේ. සනස මම අහලා තියෙනවා අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං යන විදිහට සජ්ජායනය කරලා නැත්තම් පොතක් කියවපු පමණින් චූලසෝතාපන්න වෙන්න පුළුවන් කියලා. එහෙම වෙන්න පුළුවන්ද සනස? එහෙම දේශනාවක් භාගතුන් වහන්සේ දේශනා කළා නෑ. එහෙම වෙන්න බෑ. කාංකා විතරන විසුද්ධිය සම්පූර්ණ වීම සඳහා භාගතුන් වහන්සේ විසුද්ධි මාර්ගයේ භාවනා කොටස්
අපිට පැහැදිලිවම දේශනා කරලා තියෙනවා. ඒ භාවනා ක්‍රමවේද අනුව යම් කෙනෙක් භාවනා කරන්නම ඕනි. එහෙමයි. පොතක් කියූ පමණින් නැත්තම් සජ්ජායනා කරපු පමණින් මේ විසුද්ධීන් වලට පත් වෙන්නට බෑ. එහෙමයි. සරස මේ ධර්ම කාරණා සඳහන් පොත්පත් කියවන එක මේවෙන් කරුණු දැනගන්න එක මේක වැදගත්කමක් නැද්ද? අනිවාර්යයෙන්ම භාගතුන් වහන්සේගේ දේශනා අවශ්‍ය වෙනවා අපිට මේව දැනගන්නට. උදාහරණයක් ගත්තොත් එහෙම අවිද්‍යාව කියලා අපි දැනගන්නේ භාගතුන් වහන්සේගේ දේශනාවන් නිසා. එහෙමයි. අවිද්‍යාව කියන ඒ නාමී ලක්ෂණය, රසය, පච්චුප්පට්ඨානය, පදට්ඨානය අපිට දැනගන්නට පුළුවන් සූත්‍ර පිටකයේ කියවලා. එහෙමයි. අභිධර්ම පිටකයේ කියවලා. විනය පිටකයේ කියවලා. උදාහරණයක් විදියට මහත්මයා අපිට මේ භවයේ ප්‍රසන්දියට හේතු වෙච්ච අවිද්‍යාව මෙනෙහි කරන්නට අවශ්‍ය නම් සමාධිය වඩලා සමාධි බලයෙන් මේ උප්පත්තියට හේතු වෙච්ච අවිද්‍යාව මෙනෙහි කරනවා. එහෙමයි. මේ මෙනෙහි කිරීම මේ සියල්ලම කරේ අපි පොත්පත් බලලා. එහෙමයි. මේ පොත්පත් ඒක නිසා ඊටාම වැදගත් අපේ භාවනාවට. එහෙමයි. සනස වහන්සේ මෙතෙක් වෙලා ditthi visuddhiya සහ කාංකා විතරණ විසුද්ධිය ගැන මනමින් කරුණු කාරණා පහදලා දුන්නා. ඔබ වහන්සේ සඳහන් කරනවා කාංකා විතරණ විසුද්ධියෙන් පස්සේ තමයි විපස්සනා වැඩිම පටන් ගන්න කියලා. ඒතකොට සාමාන්‍යයෙන් මේ ditthi visuddhiya සහ කාංකා විතරණ විසුද්ධිය කතරම් වැදගත්ද විපස්සනා වඩන්න? යම් මට්ටමකට යෝගියෙක්ට සංස්කාරවල උදේවය වටහාගෙන අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරන්නට පුළුවන්. ඒ වුණත් ධර්මයේ පැහැදිලිවම විස්තර කරනවා මහත්මයා මේ ඥාන දෙක සම්පූර්ණ නොකොට ඊළඟ විසුද්ධිය සම්පූර්ණ කරන්නට බැහැ කියලා. ඊළඟ විසුද්ධිය තමයි මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය. හොඳින් විපස්සනා කරන යෝගියෙක් මේක හොඳටම තේරුම් ගන්නට අවශ්‍යයි. මේ විසුද්ධි දෙක සම්පූර්ණ කරන්නට ඕනි භාවනාව ඉදිරියට ගෙන යන්නට අවශ්‍ය වෙනවා. එහෙමයි. සනස මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය කියන්නේ මොකක්ද? ඒකෙන් කුමක්ද සිදු වෙන්නේ? මෙතනදී මහත්මයා සංස්කාරයන් ඔක්කොම අනිත්‍ය දුක්ඛ අනාත්ම හැටියට මෙනෙහි කරනවා. මෙතනදී මෙනෙහි කරන්න පුළුවන් ආකාර භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. මහත්මයා අහලා ඇති චත්තාලීසාකාර විපස්සනා භාවනාව කියලා. ඒ අනිත්‍ය දුක්ඛ අනාත්ම 40 ආකාරයකට මෙනෙහි කිරීම තමයි ඒකේ සඳහන් වෙන්නේ. ඒ වගේම තමයි රූප සත්‍යක අරූප සත්‍යක වශයෙන්ුත් භාවනා ක්‍රම භාගතුන් වහන්සේ මෙතනදී දේශනා කරනවා. උදේවය ඥානයේ මුල් කොටස් භාවනා කරන හැටිත් භාගතුන් වහන්සේ මෙතන දේශනා කරලා තියෙනවා. මේ ඔක්කොම ක්‍රම මේ වැඩසටහනදී විග්‍රහ කරන්නට නම් කාලය මදි. සනස වහන්සේ මේ 40 ආකාරයක් ගැන සඳහන් කරා කලින් පිළිතුරේ. මේ 40 ආකාරයේ අපිට වෙලා මදි වෙන්න පුළුවන් 40ම ගන්න. මේ අපිට සමාජල සනස මේ කරුණාකරලා වහන්සේට පහදලා දෙන්න පුළුවන් මේ 40 ආකාරයෙන් එක් ආකාරයක්. මහත්මයා මේ 40 ආකාරය ගත්තොත් එහෙම මේ 40න් 10ක් අනිත්‍ය කාණ්ඩයට වැටෙනවා. 25ක් දුක්ඛ කාණ්ඩයට වැටෙනවා. 5ක් අනාත්ම කාණ්ඩයට වැටෙනවා. අපි උදාහරණයක් ගත්තොත් එහෙම දුක්ඛ කාණ්ඩයෙන් එකක් ගමු. ඒකේ රෝගතෝ, ඒ කියන්නේ රෝග වශයෙන් බලන එක. සංස්කාරයන්ගේ ඉපදීම බිඳීම බලමින් ඒ යෝගියා රෝගං කියලා මෙනෙහි කරනවා. එහෙම. සනස එතකොට මේ යම්කිසි යෝගියෙක් මේ භාවනාවේ යෙදෙනවා නම් ඔබ වහන්සේ අදහස් කරේ රෝගං කියලා. ඒ කියන්නේ ලෙඩක්
රෝගයක් කියලා හිතෙන් හිතන එකද සානස වහන්ස අදහස් කරේ නැත්නම් පොඩ්ඩක් ඒක අපිට පහදලා දෙනවා නම්? රෝගං කියලා හිතන එක නෙවෙයි මෙතන අදහස් කළේ අනිවාර්යයෙන්ම සංස්කාරවල ඉපදීම විඳීම යම් මට්ටමකට ඒ යෝගියා ප්‍රඥාවෙන් දැක ගන්නට ඕනේ. ඒ ප්‍රඥාවෙන් දැකලා තමයි මෙනෙහි කරන්නේ. ප්‍රඥාවෙන් දකිනකොට ප්‍රඥාවට හසු වෙනවා රෝගං වල ලක්ෂණය ඉපදීමට විඳීමට ඇතුළත් කියලා. ඒක එයාගේ ඥාණයට වැටහෙනවා. සනස මේ ඔබ වහන්සේ දැන් මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය ගැන මැනවින් අපිට විස්තර කරලා දුන්නා. මේ ඥානය සම්පූර්ණ වෙන්නේ කොහොමද සනස? මේ ඥානය සම්පූර්ණ කරගන්න යම්කිසි යෝගියෙක් සිදු කරගන්න ඕනේ කුමක්ද? මෙතනදී මේ යෝගියා නොඑක ආකාරයෙන් සංස්කාරවල අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණ මෙනෙහි කරනවා. මෙහෙම භාවනා කරගෙන යනකොට මෙයාට ලක්ෂණ 50ක් ප්‍රතිවේද කරලා තියෙන උද්‍යව්‍ය ඥානය කියන තරණ විපස්සනා ඥානය ඇති වෙනවා. එයාට ඉන්පස්සේ තවත් දිගට භාවනා කරගෙන යනකොට විපස්සනා උපක්ලේශ කියලා උපක්ලේශ 10ක් උපදිනවා. ඔය උපක්ලේශ 10ත් අනිත්‍ය දුක්ඛ අනාත්ම විදිහට භාවනා කරන්නට ඕන. මේ උපක්ලේශ 10ත් අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් භාවනා කරාන් පස්සේ මෙයාට මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය සම්පූර්ණ වෙනවා. ඒක මේ විදිහටයි භාගතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. අයං මග්ගෝ අයන්න මග්ගෝති මග්ගංච අමග්ගංච ඤත්වා ඨිතං ඥානං මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධි කියලා. මේ මාර්ගය නෙවෙයි කියලා. මාර්ගයයි අමාර්ගයයි දැන සිටියා වූ ඥානය මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධි කියලා. එතනදී මේ යෝගියට හතරවෙනි මාර්ග ඥානය පැහැදිලි වෙනවා. සනස මේ මොනවද මේ උපක්ඛිලේශ කියලා ඔබ වහන්සේ සඳහන් කරේ? මේ උපක්ඛිලේශ මහත්මයා කෙටියෙන් සඳහන් කරන්නම්. උගක් විස්තර තියෙනවා මේ ගැන. ඕභාස ඥාන පීති පස්සද්ධි සුඛං අදිමොක්ඛ පග්ගහෝ උපට්ඨානං උපේක්ඛා නිකාන්ති. මෙන්න මේ 10ට තමයි උපක්ලේශ 10 කියලා භාගතුන් වහන්සේ දේශනා කරේ. සනස එතකොට මේ යම්කිසි යෝගියෙක්ට මේ 10ම පහළ වෙනවද? මෙතනදී මහත්මයා තේරුම් ගන්නට අවශ්‍යයි මේ තරුණ විපස්සක ඒ කියන්නේ ආරද්ධ විපස්සක යෝගියාට තමයි දස විපස්සන උපකලේශ උපදින්නේ. එතනදී භාගතුන් වහන්සේ දේශනා කරනවා විපස්සනා උපකලේශ ප්‍රතිවේදයට පැමිණුණු ආර්යයන් වහන්සේ කෙනෙකුට ඇති වෙන්නේ නැහැ කියලා. මෙතනදී තවදුරටත් සඳහන් කරනවා බලවත් විපස්සනාව කරන යෝගීෙකුටත් මේ විපස්සනා උපකලේශ ඇති වෙන්නේ නැහැ කියලා. ඒ වගේම තමයි කමඨහං හරපියා ඉන්නා වූ කුසීත පුජ්‍යලයකටත් මේක උපදින්නේ නැහැ කියලා කියනවා. මේ භාවනා මාර්ගයේ මනාව පිළිපන් ආරද්ධ විපස්සක කුල පුත්‍රයෙකුටම තමයි මේ දස විපස්සනා උපකලේශ උපදින්නේ කියලා භාගතුන් වහන්සේ දේශනා කරනවා. බෝසතාණන් වහන්සේටත් මේ දස උපක්ලේශ ඉපදුණා. සනස මේ එතකොට මේ උපක්ලේශ 10ක් වහන්සේ සඳහන් කරනවා. මේ 10ම එකවර පහළ වෙනවද? වැදගත් ප්‍රශ්නයක් මහත්මයා ඇහුවේ. අපිට මුණ ගැහිලා තියෙනවා යෝගීන්. ඒගොල්ලොත් ওই ප්‍රශ්නයම අහලා තිනවා. මෑත කාලයේදී බොහෝ අය ප්‍රමුඛත්වයේ දෙන්නේ ඕභාසයට නැත්තම් පළවෙනි උපක්ලේශයට විතරයි. අනෙක් උපක්ලේශ ගැන ලොකු අවධානයක් යොමු කරන්නේ නැහැ. මහත්තයා ඉස්සල්ලාම මතක තියාගන්නට ඕනි මේ 10ම පහළ වෙන්නට අවශ්‍යයි. ධර්මයේ සඳහන් කරලා තියෙනවා
න වාපීහි උපක්ඛිලේසා ඒකක්කනේපි uppajjanti පච්චවෙක්කනාපන විසුම් විසුම් හෝති. අපි සිංහල තේරුම ගත්තොත් එහෙම උපක්ඛිලේශයෝ එක මොහොතේදු නූපදිත්. ප්‍රත්‍යවේක්ෂණයෝ වෙන වෙනම වෙයි. ඒක නිසා මේ උපක්ඛිලේශ 10 15 විය යුතුමයි. මේක භාගතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. එහෙමයි. සනස මේ ඔබ වහන්සේ ගොඩාක් විස්තර කරා මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය ගැන. කාංකා විතරණ විසුද්ධිය සම්පූර්ණ කරාම චූලසෝතාපන්න වෙනවා කියලත් ඔබ වහන්සේ කලින් සඳහන් කරා. එතකොට මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය කොපමණ වැදගත්ද ස්වාමීන් වහන්සේ? මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය සම්පූර්ණ කරන්නේ නැතුව ඉතිරි විපස්සනා ඥාන පහළ වෙන්නේ නැහැ. ඒ ඉතිරි විපස්සනා පහළ වෙන්නේ නැති නිසා එයාට කිසිසේත්ම නිවන් දකින්නට නම් බැහැ. එහෙමයි. ඒක වැදගත් කාරණයක් තමයි මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය පහළ වෙන්නේ නැති තාක්කල් ඒ යෝගියා නිවන වරද්ද ගන්න පුළුවන්. එහෙමයි. එතකොට විදර්ශනා යෝගියෙක් මෙම ඥානේ නැතුව නිවන් දැකලා කියලා හිතුවොත් ඒක ප්‍රශ්නයක්. මේ ඥානය සම්පූර්ණ කළාම තමයි නිවන් දකින්නට පුළුවන්. සනසේ අපි දැකලා තියෙනවා ත්‍රිපිටකයේ සඳහන් වෙනවා බුද්ධ කාලේ හිටපු සාරණාංශලා ගාතාවක් අහලා වේගෙන් නිවන් දැකපු අවස්ථාව. ඒතර උන්වහන්සේලාට මේ උපක්ඛිලේශ 10ම ඇති වෙලාද ඒ නිර්වාණය අවබෝධ කරේ? ඒ මේ උපක්ඛිලේශ සියල්ලම පහළ වෙලා තමයි නිවන් අවබෝධ කරේ. යම් කෙනෙක් සංසාරේ භාවනා කරලා තියෙනවා නම් මේ ඥාන අපිට හිතා ගන්නවත් බැරි වේගෙන් පහළ වෙනවා. ඒක නිසා මේ දස උපක්ඛිලේශ ඉක්මනින්ම එයාට පහළ වෙලා ඒ යෝගියා ඉක්මනින්ම ඒවා විදර්ශනා කරලා නිවන් දකින්න. එහෙමයි. සමස පටිපදා ඥාන දර්ශන විසුද්ධිය කියන්නේ කුමක්ද? මහත්මයා පටිපදා ඥාන දර්ශන විසුද්ධිය මෙතනදී මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය සම්පූර්ණ කරපු යෝගියා නැවත සංස්කාරවල උදේවය අනිත්‍ය දුක්ඛ අනාත්ම හැටියට මෙනෙහි කරනවා. එහෙමයි. මෙම උදේවය ඥානය සම්පූර්ණ වුණාන් පස්සේ එයා හිත යොමු කරනවා සංස්කාරයන්ගේ වය දකින්න. ඒ කියන්නේ වංග ඥානය උපදවන්න. පටිපදා ඥාන දර්ශන විසුද්ධිය විපස්සනා කරන යෝගියා ගැන සඳහන් කරන්නේ එයා බොහෝම බලවත් විපස්සනාවක් කරන කෙනෙක් විදිහට තමයි. මෙතනදී මේ පටිපදා ඥාන දර්ශන විසුද්ධියට ඥාන කිහිපයක් ඇතුළත් වෙනවා. ඒවා තමයි උද්‍යව්‍ය ඥානය සම්පූර්ණ වෙනවා. අනිත් එක බංගානුපස්සනා ඥානය, භයතුපට්ඨාන ඥානය, ආදීනවානුපස්සනා ඥානය, නිබ්බිදානුපස්සනා ඥානය, මුංචිත කම්මතා ඥානය, පටිසංකානුපස්සනා ඥානය, සංකාරුපේක්ඛා ඥානය, සච්ඡානුලෝමික ඥානය. මෙන්න මේ පටිපදා ඥාන දර්ශන විසුද්ධිය විස්තර කරන්න හුඟක් වෙලා යනවා. මේවා හැබැයි ඥාන සිතිවිලි නෙවෙයි. යම් කෙනෙක් ප්‍රඥාවෙන් මේ භාගතුන් වහන්සේ සංස්කාර ගැන දේශනා කළ දේවල් එයා මේ ඥානවලදී දන්නවා. මම මේක විශේෂයෙන්ම කියන්නට අවශ්‍යයි. මගේ ළඟට ඇවිල්ලා තියෙන යෝගීන්, ඒ යෝගීන් කියනවා සමහර දෙනෙක් මම මේ සංස්කාරයන් බය වශයෙන් දැකලා බය වුණා කියලා. මට ඒ වෙලාවේ භයතුපට්ඨාන ඥානය පහළ වුණා කියලා. මෙතනින් දැනගන්නට ඕනි මහත්මයා ධර්මයේ භයතුපට්ඨාන ඥානයේදී බය වෙනවා කියලා දේශනා කළා නැහැ. මෙතනදී වෙන්නේ අතීත
අනාගත සංස්කාරයෝ විරුද්ධ වන්නාහ කියන තීරණ මාත්‍රයක්ම තමයි තියෙන්නේ. මේ ඥානය තමයි මෙතනදී ඒ යෝගාවචරයට උපදින්නේ. එහෙම. සනස මේ ඔබ වහන්සේ පැහැදිලි කරා බයතුපත්ඨාන ඥානය ගැන. අපේ මේ ශ්‍රාවකයන්ගේ පැහැදිලි කර ගැනීම සඳහා මේ පිළිබඳව සන්නංශ ධර්මයේ යම්කිසි ආකාරයකට තව දුරටත් උදාහරණ සහිතව විස්තර වෙනවද? අපිට දැනගන්න පුළුවන් මේක තවදුරටත් විස්තර කරගන්න පුළුවන් සරණ. මෙතනදී මේ බයතුපත්ඨාන ඥානය ගැන දේශනා කරලා තියෙනවා උපමා වශයෙන්. එහෙම. අපි උපමාවක් ගත්තොත් එක ස්ත්‍රියකට හිටියා පුත්තු 3 දෙනෙක්. ඒ පුත්තු 3 දෙනාම රාජ අපරාධකාරයෝ. එහෙම. රජතුමා ඒගොල්ලන්ගේ හිස සිඳින්න අණ කරා. ඒ ස්ත්‍රිය ඒ පුත්‍රයන් එක්ක හිස සිඳින ස්ථානයට ගියා. ඉන්පස්සේ තමන්ගේ වැඩිමහල් පුත්‍රයාගේ හිස අර ගහලයා සිඳලා මධ්‍යම පුත්‍රයාගේ හිස සිඳින්ට ආරම්භ කළා. ඒ ස්ත්‍රිය තමන්ගේ වැඩිමහල් පුත්‍රයාගේ හිස සිඳපු එකත් මධ්‍යම පුත්‍රයාගේ හිස සිඳින එකත් දැකලා තමන්ගේ කනිටු පුතා කෙරෙහි ආලය අත්හැරියා. මෙයත් මේ බඳුම වෙයි කියලා. එතනදී දේශනා කරනවා හරියට ඒ ස්ත්‍රිය තමන්ගේ වැඩිමහල් පුත්‍රයාගේ හිස සිඳීම දැක්කා වගේ යෝගියා අතීත සංස්කාරයන්ගේ නිරෝධය දැකීම. මධ්‍යමයාගේ හිස සිඳුනු ලැබීම දැකීම වගේ කියලා දේශනා කරනවා වර්තමාන සංස්කාරයන්ගේ නිරෝධය දැකීම. මෙයාටත් අර පුත්‍රයන්ට වගේම වෙයි කියලා ආලය අතහැරියා වගේ කියලා කියනවා අනාගතයේ උපදින්නා වූ සංස්කාරයන් විඳින්නාහ කියලා අනාගත සංස්කාරයන්ගේ නිරෝධය දැකීම. මෙන්න මෙහෙම ඥාණයෙන් දකින්න උට මේ ස්ථානයේ උපදිනවා කියලා දේශනා කරන භාගතුන් වහන්සේ බයතුපත්ඨාන ඥානය. එහෙනම් ගරු සන්නංශ ඔබ වහන්සේ කලින් පැහැදිලි කරලා දුන්න ධර්මකාරණාවල සඳහන් වුණා වචනයක් භංග ඥානය කියලා. භංග ඥානය කියලා හඳුන්වන්නේ ඒ ඥානය කුමක්ද සන්නංශ? මේ භංග ඥානය කියලා කියන්නේ උපකලේශ වලින් විමුක්ත වුණු උද්‍යවේ ඥානයට පසුව පහළ වෙන ඥානය. එහෙමයි. උද්‍යවේ ඥානය සම්පූර්ණ වුණාන් පස්සේ පහළ වෙන ඥානය තමයි භංග ඥානය පහළ වෙන්නේ. එහෙමයි. මෙතනදී භාගතුන් වහන්සේ දේශනා කරනවා මේ භංග ඥානය පහළ වීම ගැන ඒවං uppajjitva ඒවං නාම සංකාරගතා නිරුජ්ජතිති. මෙහෙම ඉපදිලා මෙහෙම සංස්කාරගත නිරුද්ධ වෙනවා කියලා ඥාණයෙන් දකින්න උට මේ ස්ථානයේ භංගානුපස්සනා ඥානය නම් විපස්සනා ඥානය උපදිනවා කියලා. මෙන්න මේකට තමයි භංග ඥානය කියලා අපි සඳහන් කරන්නේ. සන්නස එතකොට මේ භංග ඥානය කොපමණ වැදගත් ඥානයක්ද? භාගතුන් වහන්සේ දේශනා කරනවා මෙහිම සීල සංස්කාරයන් බිඳෙත් කියලා නිරතුරුව දකින්නහුට ආනිසංස 8ක් ලැබෙනවා කියලා. එහෙමයි. ඒ ආනිසංස 8 ලැබෙනකොට එයාගේ භංගානුපස්සනා ඥානය බලප්‍රාප්ත වෙනවා කියලා දේශනා කරා. එහෙමයි. මොනවද? භවදිට්ඨි ප්‍රහාණය. භවදිට්ඨි ප්‍රහාණය කියලා දේශනා කරේ සාස්වත දෘෂ්ටිය විස්කම්බණය කිරීම. නිරතුරුව භංගයේම දකින්නහුට ශාස්ත්‍ර දෘෂ්ටිය කෙරෙහි අවසරයක් නැහැ. ඒකින්දම ජීවිතයේ ආලය නැති හින්දා ජීවිත නිකාන්ති පරිත්‍යාගය කියන ආනිසංසය ඇති වෙනවා. එහෙමයි. ඒ වගේම තමයි සීළු කාලෙහි රාත්‍රී දිවා කාලයන්හි භාවනාවේ යෙදීමට මේ යෝගාවචරයට හැකි වෙනවා. මේකත් එක් ආනිසංසයක්. එහෙමයි. ලාමක ආශාවන් දූරී භාවයෙන්
විසුද්ධ ආජීවතාවය ඇති වෙනවා. කෘත්‍යාකෘත්‍යයන්හි එයා යෙදෙන්නේ නැහැ. මොකද එයාට බලවත් සංවේගයක් මේ අවස්ථාවේදී තියෙනවා. කිසියම් තැනකවත් භය නැහැ. තමාට ආත්ම ස්නේහයක් නැති හින්දා කියලා භාගතුන් වහන්සේ දේශනා කරනවා. එහෙමයි. අනිත්‍යතාවය මනාව දැක්ක හින්දා ශාන්තිය සුරතභාවය ඒ යෝගාවචරයට ආනිසංසයක් වශයෙන් ලැබෙනවා. ප්‍රාත සේනාසනයන්හි ඒ වගේම අධිකුසලයන්හි අරතිය අභිභවනය කරනවා මේ යෝගාවචරය. මෙන්න මේ ಗುಣ 8 මේ යෝගියට මේ අවස්ථාවේදී ලැබෙනවා. ගරු ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ මේ ඥාන කීපයක් ගැන මනමින් විස්තර කර දුන්නා. කාල වේලාව තව පොඩි වේලාවක් ඉතුරුලා තියෙනවා. නමුත් ඒ අතරේ ඔබ වහන්සේට පුළුවන් ද ඥාන දර්ශන විසුද්ධිය ගැන කෙටියෙන් පහදලා දෙන්න. මහත්මයා ඥාන දර්ශන සුද්ධිය අපි ගත්තොත් එහෙම ඒක විස්තර කරොත් මෙහෙම සංස්කාර වල වය නොඑක ආකාරයෙන් මේ යෝගියා දැන් විදර්ශනා කරමින් ඉන්නේ. ඒ යෝගියා විදර්ශනාව කරගෙන යනකොට එයා ඒ යෝගියාගේ ප්‍රඥාවයි සමාධියයි බලවත් වෙනවා. එහෙම. මේ ඥාන දර්ශන විසුද්ධියට වෙනකන් කමඨහන් නොඑක ආකාරයෙන් දේශනා කරලා තියෙනවා. ඒ අනුව මේ භාවනා කමඨහන් වඩන යෝගියා මේ භාවනාව කරගෙන යනකොට තමයි එයාගේ ප්‍රඥාවයි සමාධියයි බලවත් වෙන්නේ. එහෙම. එතකොට යම් අවස්ථාවකදී බෝධිපාක්ෂික ධර්ම සම්පූර්ණ වුණාන් පස්සේ ඒ යෝගියාට සෝතාපන්න මාර්ගසිත පහළ වෙනවා. ඉන් පස්සේ සෝතාපට්ටි ඵලසිත පහළ වෙනවා. මේ සිත් දෙකම නිවන අරමුණු කරනවා. දැන් මේ යෝගියා නිවන සාක්ෂාත් කරලා තියෙන්නේ. මේ සිත් වලින් පස්සේ ඒ යෝගියාට ප්‍රත්‍යවේක්ෂා ඥාන පහළ වෙනවා. මේ සියල්ලම ඥාන දර්ශන විසුද්ධියට ඇතුළත්. මම කියන්නම් මොනවද මේ ප්‍රත්‍යවේක්ෂා ඥාන කියලා. ඉස්සෙල්ලම මේ මම මේ මාර්ගයෙන් පැමිණියා කියලා මාර්ගය ප්‍රත්‍යවේක්ෂා කරනවා. ඉන්පස්සේ මට මේ ආනිසංසය ලැබුණා කියලා ඵලය ප්‍රත්‍යවේක්ෂා කරනවා. ඉන්පස්සේ මෙනම් කෙලස් ප්‍රහීනයි කියලා ප්‍රහීන කෙලස් ප්‍රත්‍යවේක්ෂා කරනවා. ඊට පස්සේ මට මෙනම් කෙලස් ඉතුරුයි කියලා උඩ මාර්ගත්‍රයේ ප්‍රහීන නොකරපු කෙලස් ප්‍රත්‍යවේක්ෂා කරනවා. අවසානයේ මා විසින් මේ ධර්මය ආරම්මන වශයෙන් ප්‍රතිවේද කරන ලදයයි අමෘත නිර්වාණය ප්‍රත්‍යවේක්ෂා කරනවා. මෙහෙම සෝතාපන්න ආර්යයන් වහන්සේට පස් ප්‍රත්‍යවේක්ෂණ ඥාන තියෙනවා. ඒ වගේම සකෘදාගාමි අනාගාමි ආර්යයන් වහන්සේටත් මෙහෙම ප්‍රත්‍යවේක්ෂා ඥාන පවතිනවා. රහතන් වහන්සේට ඉතිරි කෙලෙස් ප්‍රත්‍යවේක්ෂණයක් නැහැ. සනස සමාජයේ අවතින මතය තමයි සෝවාන් වෙනකොට නිවන් අවබෝධ වෙන්නේ නැහැ. රහත් වුණාම තමයි නිවන් අවබෝධ වෙන්නේ කියලා. මේ ගැන කොහොමද ධර්මයේ විස්තර කරලා දෙන්නේ? සෝතාපන්න මග්ගසිත, ඵලසිත, සකෘදාගාමි මාර්ගසිත, ඵලසිත, අනාගාමි මාර්ගසිත, ඵලසිත, අරහත් මාර්ගසිත, ඵලසිත මේ සියල්ලම නිවන අරමුණු කරනවා. එහෙම. මෙම මාර්ගඵල සිත්වල වෙනස්කම් තියෙනවා. කොහොමද සකෘදාගාමි ආර්යයන් වහන්සේගේ ඥාණය වැඩි සෝතාපන්න ආර්යයන් වහන්සේට වඩා අනාගාමි ආර්යයන් වහන්සේගේ ඥාණය වැඩි සකෘදාගාමි ආර්යයන් වහන්සේට වඩා රහතන් වහන්සේගේ ඥාණය වැඩි අනාගාමී ආර්යයන් වහන්සේට වඩා දුක්ඛ සත්‍ය, දුක්ඛ සමුදය සත්‍ය, දුක්ඛ නිරෝධ සත්‍ය, දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය කියන
මේ ආර්ය සත්‍යයන් ගැන තියෙන ඥාණය වෙනස්. එහෙමයි. ශ්‍රාවනස දැන් අපේ කාල වේලාව අන්තිම විනාඩි කිහිපය තියෙන්නේ. මේ අවසන් වැඩසටහනට කලින් මම අපේ ශ්‍රාවකීන්ට මතක් කරනවා මේ වැඩසටහන් මාලාව ඔබට අන්තර්ජාලයේ YouTube අවකාශයේ සවන් දෙන්න පුළුවන්. ඔබට ඉංග්‍රීසි භාෂාවෙන් meditation for nibbana කියා හෝ නිවනට සුදුසු භාවනාව කියා මේ යෙදුම් දෙකෙන් සිංහල භාෂාවෙන් පරීක්ෂා කරලා YouTube අවකාශයේ මේ වැඩසටහනට සවන් දෙන්න පුළුවන් පසුගිය වැඩසටහන් සියල්ලටම. එහෙම නැත්නම් ඔබට සොයාගැනීමේ අපහසුතාවක් තියෙනවා නම් දුරකථන අංක 072 992 69 73 කියන අංකයට නැවතත් අංකය 072 992 69 73 කියන අංකයට ඇමතුමක් හෝ WhatsApp තාක්ෂණයෙන් සම්බන්ධ වෙලා ඒ අදාළ සැබඳි ටික ලබා ගන්න පුළුවන් YouTube තාක්ෂණයේ තිබෙන. සනස ඊළඟ ප්‍රශ්න විදිහට මම වහන්සේගෙන් අහන්න කැමතියි. යම් කෙනෙක් නිවන් දැක්කහම එයාගේ ගුරුවරයා එයාට කියන්න ඕනේද? එහෙම නැත්නම් ඒ යෝගියා නිවන් දැක්ක කියලා පොත්පත් බලලා තේරුම් ගන්න ඕනේද? එයා මේ නිවන තමයි දැක්කේ කියලා. හොඳ ප්‍රශ්නයක් මහත්මයා. මේ යෝගියා නිවන් දැක්කනම් එයා දන්නවා නිවන් දැක්ක කියලා. ප්‍රත්‍යක්ෂා ඥාන පහළ වීමත් එක්ක ඒ යෝගියා දන්නවා නිවන් සාක්ෂාත් කරා කියලා. එහෙම. යම් කෙනෙක්ට තප්පරයකට හරි සිතවිල්ලක් පහළ වුණොත් මම නිවන් දැක්කද? මම වෙන කෙනෙක් ළඟට ගිහිල්ලා මම ලබපු අත්දැකීම දැනගන්නට අවශ්‍යයි. මම පොතක් බලලා මගේ අත්දැකීම ගලප ගන්නට ඕනි මේ නිවනද නැද්ද කියලා වගේ සිතවිල්ලක් ආවොත් එයා නිවන් දැකලා නැහැ. එහෙම. සෝවාන් ආර්යයන් වහන්සේ කෙනෙකුට ඔය වගේ සිතවිල්ලක් පහළ වෙන්නේ නැහැ. හොඳයි. ශ්‍රාවනස නිවනට සුසු භාවනා වැඩසටහන් මාලාවේ පළමුව අදියරේ අවසන් වැඩසටහන මේ. ඉතින් මෙතෙක් දවස් අපිත් එක්ක රැඳී හිටපු අපේ ශ්‍රාවක ප්‍රජාවට ඔබ වහන්සේට අවසන් වශයෙන් පවසන්න තියෙන්නේ කොහොමද? මහත්මයා මම මේ වැඩසටහන කිරීමෙන් බලාපොරොත්තු වුණේ මේ ශ්‍රාවකයන්ට තේරුම් කරලා දෙන්න භාගතුන් වහන්සේගේ ධර්මය ඊටා ගැඹුරු ධර්මයක් කියන එක. ඒ වගේම තමයි භාගතුන් වහන්සේගේ ධර්මය අතිශයින් ගෞරව කළ යුතුයි කියන එකත් මට මේකෙන් පහදලා දෙන්නට අවශ්‍යයි. දැන් කාලේ නොයෙකුත් භාවනා ක්‍රම තියෙනවා. ඒ වගේම නිවන ගැනත් නොයෙකුත් අදහස් සමාජයේ තියෙනවා. මෙතන ඉන්න අය මතක තියාගන්නට අවශ්‍යයි භාගතුන් වහන්සේගේ ධර්මය ආරක්ෂා කරන්නේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වණක් පිරිස. ධර්මය ආරක්ෂා කරනවා කියලා කියන්නේ පිරිසුදු ධර්මය පතුරවනවා කියන එක. වැරදි ධර්මය ප්‍රචාරය වෙන එක නවත්තනවා කියන එක. අධර්මයේ විදිහටත් ධර්මයේ විදිහටත් යම් කෙනෙක් පෙන්වලා දුන්නොත් ඒක ලොකු කුසලයක්. ධර්මයේ විදිහටත් අධර්මයේ විදිහටත් පෙන්වුවොත් ඒක ලොකු අකුසලයක්. මම බලාපොරොත්තු වෙනවා මෙම ධර්ම සාකච්ඡාව අහගෙන ඉන්න පිරිස භාගතුන් වහන්සේගේ පිරිසුදු ධර්මය රකින්න උනන්දු වෙයි කියලා. ඒ වගේම යම් අධර්ම කරුණු සමාජයේ පැතිරෙනවා නම් ඒවා නවත්තන්න වෙහෙසයි කියලා. ලංකාව කියන රට පිරිසුදු ධර්මය පැවැත්විය යුතු රටක්. ඒ පිරිසුදු ධර්මය පවත්වන්නට තියෙන ප්‍රධාන ක්‍රමය තමයි ධාර්මිකව ජීවත් වෙන එක. සියලු දෙනාටම තෙරුවන් සරණයි. අද මෙම වැඩසටහනට මෙන්ම පසුගිය වැඩසටහන් ත්‍රිත්වයටම වැඩම කරමින් අප අතින් සිදු සියලු ප්‍රමාදයන් අපහසුතාවයන් මෛත්‍රී සිතින් ඉවසා වදාරමින් නිවනට සුදුසු භාවනාව වැඩසටහන් මාලාව පුරා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ ශ්‍රී සද්ධර්මයෙන් ශ්‍රාවක ප්‍රජාවට මනමින් කරුණු පහදා දෙමින් සිදු කළ මේ කුසලය පූජ්‍ය අතුරුගිරියේ පඤ්ඤා දසන
ගෞරවනීය ස්වාමින් වහන්සේගේ අධ්‍යාත්මික ඉලක්ක සුවසේ සපුරා ගැනීම සඳහාම හේතු වේවා කියා අප පින් අනුමෝදන් කරනවා. මේ වැඩසටහන් මාලාවේ මේ අවසන් වැඩසටහන සඳහා මූල්‍යමය දායකත්වයේ සපයන්නේ ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර පදිංචි සුපින්වත් සංජන ප්‍රනාන්දු මහතා සහ එතුමාගේ ප්‍රිය බිරිඳ ආචාර්ය සාරා ප්‍රනාන්දු මහත්මිය වගේම ඒ දෙපළගේ වැඩිමල් දියණිය කියාරා ප්‍රනාන්දු සහ බාල දියණිය කියෝමි ප්‍රනාන්දු. මේ සියලු දෙනාට මේ ධර්ම දානමය කුසලයේ බලෙන් ඉක්මනින් චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීමට ලැබේවා කියා අප පින් අනුමෝදන් කරනවා. එමෙන්ම පසුගිය වැඩසටහන් වලදී මූල්‍යමය දායකත්වයේ සැපයූ මහාචාර්ය අභය ඉඳුරුව, ඉන්ද්‍රාණි ඉඳුරුව, වෛද්‍ය ඉසුරු ඉඳුරුව, ෆ්ලින්ඩ බොයිඩ්, රාෆායල් ජේකබ්ස් යන පින්වත් මහත්ම මහත්මීන්ටද ඒ සිදු කළ කුසලයේ බලයෙන් ඉක්මනින් චතුරාර්ය සත්‍ය අවබෝධ වෙත්වා. බොහෝ වෙහෙස වී වැඩසටහන පටිගත කළ සහ ශබ්ද පරිපාලනය සිදු කළ තරිඳු දිසානායක හිතවත් මිතුරාට සහ ඔහුගේ පවුලේ සැමටද ප්‍රවාහන කටයුතු ඇතුළු විවිධ කටයුතු සම්පාදනය කර දෙමින් උපකාර කළ මගේ කල්යාණ මිතුරා ප්‍රවීන් ලක්ෂිත දී කොස්තා සහ ඔහුගේ මව්පිය දෙපළටද මේ පින් වලින් ඉක්මනින් ධර්ම අවබෝධය ලැබේවා කියා අප පින් අනුමෝදන් කරනවා. ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ සිංහල සේවා අධ්‍යක්ෂ ඉන්දික ජයරත්න මහත්මයාට සහ සිංහල සේවා සහකාර අධ්‍යක්ෂ අශෝකා බාලසූරිය මහත්මියට මේ පින ඉක්මනින් ධර්ම අවබෝධය පිණිසම හේතු වේවා කියා අප ප්‍රාර්ථනා කරනවා. ධර්මයට ලැබී ඔබට සුදුසු භාවනාවක්, සුදුසු ගුරුවරයෙකු ඉක්මනින් තෝරාගෙන නිවනට සුදුසු භාවනාවක් වඩා ගැනීමට ලැබේවා කියා පරම චේතනාවෙන් නිෂ්පාදනය කරන ලද, ඉදිරිපත් කරන ලද නිවනට සුදුසු භාවනාව පළමු අධ්‍යයන මෙලෙස නිමාවට පත් වෙනවා. අදත් වැඩසටහන නිෂ්පාදනය කළේ අශෝකා බාලසූරිය. මම හසිත වලගම ගෙදර. ඔබ සියලු දෙනාටම වහවහ භාවනා වඩාගෙන චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීමට ලැබේවා. ඔබ සියලු දෙනාට තෙරුවන් සරණයි.